morning. මම ඊයේ ආවේ අදන රිසෝට් එකට. මේක Mirissa තියෙන්නේ. ඊයේ අද ඒ කියන්නේ 2 nights මේක ඉන්නා. මේක view එකත් මාර ලස්සනයි. මේ මොහොත පේන්නේ පට්ටම ලස්සනයි උදේට. ඒක ඒ වගේ හසර sunset එකත් මේ අර පැත්තෙන් තියෙනවා. ඒත් මාර ලස්සනයි. මාළමයිකේ මම ඊයේ පෙරේදරා ඒට කලින් බ්‍රයි මාළමයිකේ හිටියේ. ඒකත් මාර ලස්සන view එකක් ඒ හොටෙල් එකේ තිබ්බා. ඒකේ sunset එක පට්ටම ලස්සනට තිබ්බා. මේ දැන් අපි ගාල්ලට යන්න ගාල් ඒ වගේ තැන් දෙක තුනකට යනවා. උදේම යනවා. දැන් වෙලාව 6ට කාලයි. 6ට 6 කාලෙ විතර මම මෙහෙන් පිටත් වෙනවා. බස් එකක් අරන් යනවා. ගිහිල්ලා ගාල්ල කොටුවයි තව ජංගල් බීච් ඒවා ටික ඔක්කොම බලන්න ඕනේ. අද දවස් තුනම ඔක්කොම කව කරන් හිතන් ඉන්නේ. එහෙනම් අපි ගාල්ලට ගිහලා හම්බෙමු. මම ගාලට කොටුවට ආවා. මේ දැන් වෙලාව 7යි කාලයි වෙලාව. තාම එක් කඩයක්වත් ඇරලා නැහැ. මාර බඩගින්න ඉන්නේ. මම මේ ගාල කොටුව ගැන පොඩි විස්තරයක් කියන්නම්. මේක 16 වෙනි සියවසේ තමයි පෘතුගීසින් ඇවිල්ලා මේ එතන හදන්න පටන් ගන්න තියෙන්නේ. ඒ කියන්නේ 16 වෙනි සියවසේම ආයේ ලන්දේසින් තමයි මේකේ වැඩ ඉවර කරලා තියෙන්නේ මේ ගාලු කොටුවේ. මේක ගෘහ නිර්මාණ ශිල්පිය ගැන කියනවා නම් මේකේ මේ නගරේ ලන්දේසින් පෘතුගීසින් ඒ කියන්නේ වගේම ඉංග්‍රීසින්ට අයත් ඒ තුනටම අයත් ගෘහ නිර්මාණ ශිල්පය තියෙනවා. මේ පේන්නේ දැන් මේ ප්‍රතිපාගාරය හදලා තියෙන්නේ ඉංග්‍රීසින් විසින්. ඒ වගේම ලෝකුරු මටෙන් ගාලු කොටුව කියන්නේ එක සුවිශේෂී ස්ථානයක්. කියන්නේ එක ලෝකුරුමයක්. ඉතින් ලංකාව වාසීන් අපිට ආඩම්බරයක් ගැන තැනක් තමයි මේ ගාලු කොටුව කියන්නේ. අපි ගාලු කොටුව වටේ ගිහලා බලමු. සමුද්‍ර පුරාවිද්‍යා කෞතුකාගාරය. මේ තියෙන මේක එන්ට්‍රන්ස් ෆී එක මේ ලෝකල්ස්ලාට එක්කෙනාට 50ක් වෙනවා. මම පෙන්නන්න මේක ඇතුළේ කොහොමද කියලා. මෙන්න මේ තියෙන නැව මේ 1959 ජූලි 2 වෙනිදා ගාල්වරාය ආශ්‍රිතව මේ මුහුදුපත් වෙච්ච නැවක්. මේ ඒ නැව ආකෘතිය තමයි මේ තියෙන්නේ. ඒ නැවට කියන්නේ ඒ නැව ආකෘතිය තමයි මේ තියෙන්නේ. මේ ගාල්වරාය ආකෘතිය හරියට පේනවද නැහැ. ඉඳ වෙන්න බලන්න මේ තියෙන්නේ. හරි.
මේ උඩ ගැලරි එක වීඩියෝ කරන්න දෙන්නේ නැහැ කියලා දාලා තිබ්බා. මේකේ නම් ඒ වගේ බෝඩ් එකක් නෙමෙයි මේ ගැලරි 4 එක. උඩ එකේ මම ෆොටෝස් ටිකක් ගත්තා හැම එකෙම. හැබැයි මේ මොකක් අඳුරු හින්දා ෆ්ලෑෂස් ඔන් කරලා දැම්මේ. මේ සමහරක් ෆොටෝස් පොඩ්ඩක් බ්ලර් වෙලා තියෙනවා. පුළුවන් විදිහට හදලා දාන්නම් මම ෆොටෝස් ටික. මේ ගැලරි 4 එක මේක බලාගෙන යන්න. මේක කඹ වලින් හදලා තියෙන මේ ඇතුලේ තියෙන කඹ. පේනවද දැන් හරියට මේ තියෙන කඹ. ලොකු කාලතුවක්වත් තියෙනවා. මේ ඇවන්ඩෙස්ටර් මේ ඇවන්ඩෙස්ටර් මේ නැවෙ තිබ්බ කාලතුවක්ව ඇවන්ඩෙස්ටර් කියන්නේ මම ඉස්සෙල්ලා අර පෙන්නපු ආකෘතිය තිබ්බ නැව. එතන මේ කාලතුවක්ක වෙන පොඩි හැඳින්වීමක් තියෙනවා. මෙන්න දෙන කාලතුවක්ක ගෝල. මේ 17 වන හා 18 වන සිවසර කියලා තියෙන්නේ. මේ තඹ තහඩුවක්. ගඩොල් කුට්ටියක්. මේක මේ ඉංග්‍රීසි අක්ෂර සහිත ගඩොල් කැටයක්. මේකේ මේ ඉංග්‍රීසි අකුරු ගහලා තියෙන මේ ගඩොල් කැටේ. පේනවද දන්න හරියට. ඉටිපන්දම් නිවනය. මේ ගහලා තියෙන ඉටිපන්දම් දල්වා නිමාදාන්න තමයිලු මේක ගන්නෙ. මෝදු හක් බෙල්ලු ඉන්න. පාට අය. මේකත් මේ අර ඇවොන්ඩෙස්ටර් නැවෙන් තමයි මේ හක් බෙල්ලොත් එතන තමයි සොයාගෙන තියෙන්නේ. මෙන්න මේ ඇඹරුම් ගලක් තියෙනවා. ඇඹරුම් ගල. දුම් පයිප් එක තියෙනවා. දැන් ඉස්සර විතරක් නේ දැනුත් මම දැකලා තියෙන හොඟා සමහරක් මිනිස්සු පයිප් පාවිච්චි කරන තාමත්. Okay. දැන් මම ජංගල් බීච් එකට ආවා. ඩ්‍රෝන් ෂොට් එකක් ගන්න පුළුවන් කමක් තිබ්බොත් මම පෙන්නන්න. ජංගල් බීච් එකට.
මේ ගාල්ලේ ගිහිල්ලා දැන් ගාල්ලේ ගියා. ඊපස්සේ ජංගල් බීච් ගියා. ඊපස්සේ හැම රූම් එකට ඉල්ල පොඩ්ඩක් රෙස්ට් කරනවා. වොෂ් එකක් දාලා රෙස්ට් කරලා ලන්ච් එකට එළියට යන්න ඕනේ. ලන්ච් එකට එළියට ගිහින් ඊට පස්සේ මම හවස් වෙලා යනවා view point එකට යන්න ඕනේ. මිරිස්සා view point එකටයි දෙවන්දර තුරුවටයි. ඒ රීඩ තමයි ඊට පස්සේ යන්නේ. රූම් එකට නම් මාර මහන්සි. ලන්ච් එකට ගිහිල්ලා අද ස්පෙෂල් මේ ගමේ කෑමක් තියෙනවා. ගමේ මම ඊයේ දැක්ක මේ පල්ලෙහා තියෙනවා මේ ලන්ච් එක ඒගොල්ලෝ ඩිනර් එකයි ලන්ච් එකයි දෙකම දෙනවා ගමේ කෑම. ඊයේ ගියා ඊයේ ඩිනර් එක ගත්ත එතනින් මාර මරහයි පට්ට. එතනට ගිහලා මම පෙන්නන්න කොහොමද එතන කෑම. කාලේ එළියට ආවා. මෙතන තැනේ නම කරිපොට්. මම එළියෙන් පෙන්නන කොහොමද කියලා. ලෝකල් ප්‍රයිස් එක ඇවිල්ලා එක්කෙනෙක්ට 250ක් වෙනවා. වරදක් නැහැ. රහයි. කෑම හොඳයි. හැබැයි මේ ටුවරිස්ට්ලා තියෙන හින්දා හුඟක් සැරණක් නැහැ. කෑම රහයි. ඒවල කලබන් කරිපොට්. කොකනට් ට්‍රී හිල් එකට ආවා. කට්ටිය නම් අඩුයි. මම ඩ්‍රෝන් ෂොට් එකක් ගන්නම්. කවුරුත් නැහැ මේ පැත්ත පේන්න. ඩ්‍රෝන් ෂොට් එකක් කරන් පෙන්නන්න.